අයිබන් මම දිනේෂ් අපි ඉන්නේ බොහොම සොඳුරු ඉසව්වක. ඇත්තම කියනවා නම් සොඳුරු නිස්කලංක ඉසව්වක. ඇහෙනවා ඇති අවටින් කුරුල්ලන්ගේ ශබ්ද ඇහෙනවා. ඉතින් අපි ඉන්නේ කොග්ගල ප්‍රදේශයේ. මගේ මේ පසුබිමෙන් තියෙන බොහොම ඉපැරණි නිවසක්. මාටින් වික්‍රමසිංහ ශූරීන්ගේ නිවස. ඔහු උපන් නිවස. ඉතින් මේ නිවසට බොහොම සොඳුරු අතීත කතාවක් තියෙනවා. මම ඒකත් කියන්නම්. මොකද මේ නිවස නරඹන්න මේ අවට ප්‍රදේශය නරඹන්න කලින් ඒ කතාව කියන එක හොඳයි කියලා හිතුන හින්දා. ඉතින් මේ නිවස අවුරුදු 250ක් 200ක් විතර වයසයි. ඉතින් 1942 දී බ්‍රිතාන්‍ය ජාතිකයන් මේ නිවස සහ මේ ගම්මානයේ එක රැයකින් යටත් කරගන්නවා. ඇත්තම කියනවා නම් මේ ගම්මානයේ තියෙන වෙදගෙදරවල් ඒ වගේ විශාල කුඩා නිවාස මේ සියල්ලම ඉවත් කරලා බ්‍රිතාන්‍ය ගුවන් හමුදාව මේ ප්‍රදේශය යටත් කරගන්නවා. ඒකට හේතුව වෙන්නේ මේ කොග්ගල ප්‍රදේශයේ ආශ්‍රිත වුන් ගුවන් හමුදා කඳවුරක් සහ ගුවන් පතයක් නිර්මාණය කරනවා. ඉතින් එතකොට මට වුණත් හිතුණා ඇයි මේ නිවස විතරක් ඉතුරු වුණේ කියලා. බ්‍රිතාන්‍ය ගුවන් හමුදාවේ නිලධාරිනියකට මේ නිවස අසල තියෙන නිස්කලංකකම සහ මේ ඉපැරණි සුන්දරත්වය දැකලා ඇයට හිතනවා මේ නිවස ඇයගේ නිල නිවස විදියට භාවිතා කරන්න. ඉතින් අදටත් මේ නිල නිවස මාටින් වික්‍රමශූරින්ගේ උපන් නිවස රැකිලා තියන්නේ අන්නේ හේතුව හින්දා. ඉතින් අදටත් මේ අවට ඇවිද්දොතින් අපිට බලන්න බොහොම සොඳුරු තැන් තියෙනවා. ඉතින් දිනේෂ්ක මේ සංචාරයේ ආරම්භයේදී ඒ සියලු තැන් නරඹන්න සහ ඒ සියලු තැන් වලට යන්න පුළුවන්. මුලින් අපි මාටින් වික්‍රමසිංහ ශූරින් ඉපදුණු නිවසට ගිහිල්ලෙමු. නිවසට ගිහිල්ලා කියන්නම් මම ඔහුගේ විස්තර සහ වතගොත. එදදාස් 942දී බ්‍රිතාන්‍යයන් මේ නිවස ගුවන් හමුදා කඳවුරක් කරන්න ඒ නිලධාරිනියගේ නිවස විදියට තෝරගත්තට නැවත වසර 20කින් 1962දී එවකට පැවති රජයට මේ නිවස බාර දෙනවා. ඉතින් ඒ වෙනකොට මේ නිවස ටිකක් කැලෑ වැහිලා පරිහානියට ලක් වෙලා තියෙන්නේ. පසු කාලීනව තමයි මේ නිවස ප්‍රතිසංස්කරණය කරලා මේ ආකාරයට සංරක්ෂණය කරලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙන ඇතුල් වෙනකොටම එතුමා පරිහරණය කරපු බඩු බාහිර ආදියට එතුමාගේ ස්තූපයේ තිබුණු බඩු බාහිර ආදිය. ඉතින් මම පැත්තකටලා ඉන්න ඕගොල්ලෝ බලලා ඉන්න මේ සුන්දරත්වය. මමත් බලනකම් ඕගොල්ලන්ටත් අවස්ථාව දෙන්නම් ගිහිල්ලා බලන්න මේ සියලු දේවල් මේ මාටින් වික්‍රමසිංහ මහතාගේ නිවසේ ඇතුළත තියෙන සියලුම දේවල් ඔහු භාවිතා කරපු දේවල්. ඉතින් ඒවල ඉපැරණි වටිනාකමක් වගේම මට හරි ලිංගතුකමක් දැනෙනවා මේ ඔහු ඉඳගත්තු පුටුව, ඔහු ලියපු මේසය, පොත්පත් ලියපු මේසය, ඔහු නිදාගත්ත ඇඳ, ඔහු භාවිතා කරපු බඩු ආම්පන්න දැක්කම හරියට ඇත්තම කියනවා නම් අපේ ගුරුවරයෙක්ගේ ආම්පන්න බඩු බාහිර ආදී දුටුව වගේ හැඟීමක් තමයි හදවතට එන්නේ. ඔයගොල්ලන්ටත් ඒ හැඟීම එයි බලලා එන්න ඔහුගේ බඩු බාහිර ආදී.
මේ දිග කොරිඩෝවේ දෙපැත්තම තියෙන එතුමාගේ ජීවිතයට සහ එතුමාගේ මේ ගමනට මේ ලේඛන කරපු ලිඛිත දේවල් සටහන් ලියපු මේ ගමනට පාදක වෙච්ච දේවල් සායේ ද්‍රව්‍ය පුස්තකාලයේ පිස දැම්මු පොත් පිස දැම්මු බ්‍රෂ් එක පවා ඒ පිස්නාව පවා මෙතන තියෙනවා. ඉතින් බොහොම සොඳුරුයි. මම හිතන්නේ දරුවෙක්ට සහ පොතපතට ඇලුම් කරන කෙනෙක්ට මේක හරියට පුස්තකාලයක් හා සමානයි. ඉතින් මමත් මේ දේවල් බැලුවා. ඔයගොල්ලන්ටත් අවස්ථාවක් තියෙනවා ඇවිල්ලා බලන්න. ඉතින් මේ ආසන්නයේම තියෙනවා මාර්ටින් වික්‍රමසිංහ මහතාගේ දේහය තැන්පත් කරලා තියෙන එම ස්ථානේ. ඉතින් අපිට පුළුවන් මෙතනින් එළියට ගියොත් ඒකත් බලන්න. එන්න යන්න. ඉතින් මේ මාර්ටින් වික්‍රමසිංහ මහතාගේ නිවසට යාබදවම තියෙනවා මාර්ටින් වික්‍රමසිංහ මහතා වෙනුවෙන් ඉදි කරලා තියෙන සමාධිය. එන්න මම පෙන්නන්න ළඟට ගිහිල්ලා. මේ තියෙන්නේ මාර්ටින් වික්‍රමසිංහ මහතාගේ සහ එම මැතිණියගේ ඇයගේ බිරිඳගේ ඔවුන්ගේ දේහයන් නිදන් කරලා තියෙන සමාධිය. ඉතින් මෙතනින් එහා පැත්තේ තියෙනවා මාර්ටින් වික්‍රමසිංහ මහත්මයාගේ පුතුන් දෙදෙනාගේ සමාධියත්. ඉතින් ඇත්තම කියනවා නම් চিරාත් කාලයක් තමන්ගේ රටට තමන් උපන් දේශයට සාහිත්‍යයෙන් කරන්න පුළුවන් සේවය කරලා අද එයාගේ උපන් භූමියේම උපන් නිවස ආසන්නයේම සමාධියක ඉන්නවා. ඉතින් අවුරුදු 40කටත් වැඩි කාලයක් වෙනවා ඔහු මේ වෙනකොට කලුරිය කරලා අද වෙනකොටත් ඔහුගේ නම අමරණීයව සිහිපත් කරනවා සාහිත්‍ය මූලික කරගත්ත සහ සාහිත්‍ය කේන්ද්‍ර කරගත්ත ඕනෑම කාරණයකදී. ඉතින් කොහොම නමුත් කියන්න දේවල් බොහොමයක් තියෙනවා, දකින්න දේවලුත් බොහොමයක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ආවොත් මේ දේවල් තම දෑසින්ම දැක බලා ගන්න පුළුවන්. අර පැත්තේ තියෙනවා මෙහි භාවිතා කරපු මේ මං කියපුව ඉපැරණි ගම්මානයේ භාවිතා කරපු යන්ත්‍ර සූත්‍ර කීපයක්. ඉතින් මේ පැත්තට දැන් සෙක්කුවක් එහෙම දැක්කම එනකොට යමු මේ දිහාට මම පෙන්නන්නම් සෙක්කුව. ඉතින් මාර්ටින් වික්‍රමසිංහ ශ්‍රීමතානන්ගේ නිවසේ ඉඳලා මම ආවා පොඩ්ඩක් පියවර කිහිපයක් ඉස්සරහට ඇවිදගෙන. මේ දින බොහොම මේ දැනට දකින්න නොලැබෙන ඒ කාලේ බොහොම වැදගත් යන්ත්‍රයක්. මේ දින සෙක්කුවක්. සෙක්කුවක් වම් පොඩි දරුවෝ බලන නැති මොකක්ද මේ සෙක්කුව කියන්නේ කියලා. මේ මෙතන සිදුරු දෙකක් එහෙම තියෙනවා. මේක යට සිදුර භාවිතා කරනවා තෙල් හිඳ ගන්න. ඉතින් මේකේ වෙන ක්‍රියාවලිය මෙහෙමයි. මම සරලව කියන්නම්. මේ තියෙන තැනට මේ තියෙන සිදුරට දානවා කොප්පරා. කොප්පරා කියන්නේ පොල් මදය වේලලා සකස් කරගන්න ද්‍රව්‍යයක් දැකලා ඇති. ඉතින් මේ කොප්පරා ටික මෙතනට දාලා මේකේ මේ වියගස මෙන්න මේ වියගසේ ගවයන් දෙදෙනෙක් බඳිනවා මෙන්න මෙතන. ඊට පස්සේ මේ සෙක්කුව කරකවනවා ගවයන් දෙදෙනෙක්. එතකොට අතනට වැටෙන බරත් එක්ක ඒක ඇතුලේ තියෙන කොප්පරා ටික ඇඹරිලා අර කලින් පෙන්නපු සිදුරෙන් එනවා තෙල් එළියට. ඉතින් තෙල් හිඳගන්නේ ඒ විදිහට තමයි සෙක්කුවකින්. ඉතින් තව කාරණයක් තියෙනවා මේකේ ඉතුරු වෙන ඒ කොප්පරා වලින් ඉතුරු වෙන ඒ රොඩ්ඩ තමයි පුන්නක්කු කියලා සලකන්නේ. ඉතින් ඔක තමයි සෙක්කුවේ කතාව. ඉතින් අද බොහොම දකින්න අඩුයි වැඩ ගන්නව අඩුයි ඒ යන්ත්‍ර සූත්‍ර වලට බාර දීලා. නමුත් මේ සෙක්කුවෙත් මාර්ටින් වික්‍රමසිංහ මහත්මයා ගවයන් ලව්වා තෙල් හිඳව ගන්න ඇති. ඒ කාලේ ගම්වාසීන් තෙල් හිඳව ගන්න ඇති. ඉතින් අදටත් තියෙනවා මේ ඉසව්වට ආවොතින් බල්ල නරබල යන්න පුළුවන්.
කරත්ත තියෙනවා බොහොමයක්. මෙතන තියෙනවා බක්කි කරත්ත තියෙනවා, රේස් කරත්ත තියෙනවා. එතන මෙතන තියෙනවා මීගමුව බක්කි කරත්ත. එහෙම කියනවා බක්කි කරත්ත. ඒ විතරක් නෙවෙයි මේ බලන්න. මෙතන තියෙනවා කගලිය. මේ ඒ කාලේ පාවිච්චි කරපු ගිලන් ඇඳක්. ඒත් එක්කම මෙතන තියෙන එයාගේම අලි කරත්තයක්. සමහරවිට මේවා පාවිච්චි කරන්න ඇති බර අදින්න. මම මේ ටික මේ විදිහට පෙන්නුවේ ඕගොල්ලන්ටත් විදේශිකයන්ටත් ශ්‍රී ලාංකිකයන්ටත් මේ අපේ රටට ආවොතින් කොග්ගල ප්‍රදේශයට ආවොතින් මාටින් වික්‍රමසිංහ මහතාගේ මේ නිවස ආශ්‍රිතව තියෙන මේ කෞතුකාගාරේ මේ දේවල් බලන්න පුළුවන්. දැනට මං හිතන්නේ ඉස්සර තිබුණ තෙල් කරත්ත. අර හරිය තියෙන තෙල් පොඩි බැරල් එකක් හයි කරපු කරත්ත දැනට එකක්වත් අපිට දකින්න නැහැ. නමුත් මෙතනට ආවොතින් මේ සියලුම ජාතියේ කරත්ත දැක බලා ගන්න පුළුවන්. එන්න මම තෙල් කරත්තෙත් පෙන්නන්න. බණ කරත්ත බරබාගේ මෙතන තියෙන අශ්ව කරත්තයක්. අශ්ව කරත්ත දෙකක්ම තියෙනවා. මේකට දුනුත් හයි කරලා තියෙනවා. මෙන්න භූමි තෙල් කරත්ත. මේවත් මං හිතන්නේ මේ මෑත කාලයක් වෙනකන් ගම්බද සහ නගරබදව තිබුණා ලංකාව කියලා ලොකුවට ගහලා. නමුත් මේ වෙද්දි දකින්න නැහැ. නමුත් කොග්ගල දිහාවට ආවොත් මේ මාටින් වික්‍රමසිංහ ශ්‍රීමතාන්ගේ නිවස පසුබිම් කරගෙන හදලා දෙන කෞතුකාගාරයට ආවොත් මේ දේවල් බලන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට ඉස්සරහට ඇවිදගෙන යමු. ඔරු වගේක් තියෙනවා ඉස්සරහ. එතනදිත් මුණ ගැහෙන්න. එන්න. දැන් අපි මාදුගඟේදී හම්බුණු ඔරුවල කොල්ලෑව බොහොම පොඩි. මේ බණ්ඩේ ඒ කාලේ පාවිච්චි කරලා තියෙන කොල්ලෑව. මේ මගේ දනිස්සක් විතර උසයි. ඉතින් බොහොම මේ මං හිතන්නේ මීට වැඩිය ශක්තිමත්ව සහ ජව සම්පන්නව දේවල් සහ උපාංග අතීතේ පාවිච්චි කරා කියන එකට සාධක සාක්ෂි මේ වලින් සැපේනවා. ඉතින් තව ඔරු ගණනාවක් තියෙනවා. එන්න ඉස්සරහට යමු. මම මේක උඩින් පෙන්නන්නේ. මේකට හේතුව ඕගොල්ලෝ ඇවිල්ලා මේ සුන්දරත්වය නරඹන්න. තමන්ගේ දුවා දරුවන්ට ඇවිල්ලා පෙන්නන්න. මේ තමයි අපේ ඉතිහාසයේ පාවිච්චි කරපු යාන්ත්‍රණය සහ රථ වාහන ක්‍රමය කියලා. මේ මගේ යවට පසුබිමේ තියෙන මාටින් වික්‍රමසිංහ මහත්මයා අතින් ලියවුණු පොත්. ඉතින් මමත් මතක සටහනක් විදියට මේ කොග්ගල ආශ්‍රිතවම තියෙන මඩොල් දුව පොත මිලදී ගත්තා. ඉතින් මෙතනට ආවොත් මාටින් වික්‍රමසිංහ මහත්මයාගේ පොත්පත් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ මතක් කිරීමත් එක්ක
මම මේ මාටින් වික්‍රමසිංහ මහත්මයාගේ ඉපැරණි නිවසට සහ ඔහු සම්බන්ධව ගොඩනගා ඇති කෞතුකාගාරයට සමු දීලා පිටත් වෙන ඊළඟ ගමනාන්තයට බොහොම සොඳුරු ගමනාන්තයකට යන්නේ. අද රාත්‍රියේ ගත කරන්නේ බොහොම සොඳුරු දූපතක. එන්න දිනේෂ් එක්ක අපි යමු. ඇහෙනවනේ ට්‍රේන් එකත් නලාහන රංගගෙන යනවා ඒ දිහාවට. අපි යන්නේ මාතර දිහාවට. දකුණු වෙරළ තීරයට පේනවා බස්නාහිරෙන් ඉර බැහැගෙන යනවා පේනවා නේද? අපි ඉන්නේ මේ දික්වැල්ල බ්ලූ බීච් අයිලන්ඩ් එකේ. එහෙම නේ සානේ? ඉතින් මේ මට පෙන්වන්න බැරි වුණා අපේ මාටින් වික්‍රමසිංහ ෂූරින්ගේ නිවසේදී මෙන්න ඉන්න ලොකු බීස් හායි ලොකු බීස්. හේ දනුස්කේ. හායි. සානේ තරහලා ඉන්න ඉන්දියාව එක්කන් ගියේ නැහැ කියලා. ඉතින් ආය අපි ඉන්දියාව යනවා දැන් හෙට අනිද්දාට වෙනස් කතාවක් තියෙනවා පස්සේ කියන්න. ඉතින් හිරුගේ නික්ම යෑමට මත්තෙන් මෙතනට එන්න හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් හිරු අපිට අතවනනවා ඈත ඉඳන්. නොපෙනී ඉන්න මානෙක ඉඳලා අතවනන මිනිස්සු ජීවිතෙත් ඉන්නවා. ඉතින් ඒ වගේ තමයි ඈත ඉඳලා හිරු නික්ම යනවා මේ ලංකාවට සමුදීලා මේ බස්නාහිර වෙරළට ඔබ්බෙන් සිටිජේට එහයින් ඉඳගෙන. ඉතින් වෙලාව හරි අපේ කඳවුරු භූමිය සූදානම් කරගන්න හරිම ලස්සන වෙරළ තීරයක් තියෙන මේ බාණ්ඩක මම හෙට උදේට පෙන්නන්න. ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් සූදානම් වෙන අපේ කූඩාරම මෙතන ඉදි කරගන්න. කූඩාරම ඉදි කරගෙන ගත කරමු මේ කඳවුරු රාත්‍රිය බොහොම සොඳුරු එකක් වෙයි. ගිනි වැලයක් දැල්ලන්න ඕන වෙනස් වැඩක්. ඉතින් බලාගෙන ඉන්න හිරු අතවනලා අවසාන වෙනකන් අපි කූඩාරම ඉදි කරන හිරුගේ එළිය. ඉතින් බලාගෙන ඉන්න ඈතට වෙලා. ඉර ගියා අපිට සමුදීලා. අපි ලෑස්ති වෙනවා රාත්‍රියට ඉඩ දෙන්න. ඉතින් මේ මහා මුහුද මායිමේ මේ දකුණු වෙරළ තීරයේ කඳුරු රාත්‍රියක් කියන බොහොම සොඳුරු අත්දැකීමක්. පේන සාහෙඩ් දෙන ඉන්න ලොකු පීරිස් ධනුෂ්ක සහන් මල්ලි කැමරාව පිටිපස්සේ. ඉතින් අපි මේ මීට ගිනි මැලේ ගහ ගන්නවා මේ කැලේ වගේ නෙමෙයි අපිට මේ කඳුරු භූමියේ එනකොට ගන්න පුළුවන් දර ටිකක්. ඉතින් ඒින්ද දර ටිකක් අරගෙන ආවේ ලොකු දුරක් නැති ඉඳ පයින් එන්න. ඉතින් අපි හිමීට මේ ගිනි මැලේ දැල්ල ගමු. පොඩ්ඩක් මේවා ටිකක් දැම්ම තෙල් දාන්න අවශ්‍ය නැහැ. කුරුඳු දර හින්දා හොඳට දැල්වෙනවා. ඉතින් අපි රාජකාරිය ආරම්භ කරමු ගිනි මැලේ ගහලා. බලාගෙන ඉන්න ගිනි මැලේ දැල්වෙනකම්. වර්රාත් රාත්‍රියක්. සීතල නැහැ. සීතල නැති වුණාට මේකේ මේ කඳවුරු භූමියේ තියෙන ගල් තියලා වෙනම තැනක් ගිනි මැලයක් ගහන්න. ඉතින් අපරාධනේ. ගිනි මැලයක් ගහන්න තැනක් තිබිලත් ගිනි මැලයක් නොගහ ඉන්න එක අපරාධ. අපි ගිනි මැලයක් ගහනවා මේ කඳවුරු රාත්‍රියේ එළිය කරන්න. කැම ටික ලෑස්ති කරගන්න ඕනේ. ඉතින් ගිනි මැලේ දැල්ලෙනකන් අපි කැම ටික ලෑස්ති කරමු. කන්න ලොකු දෙයක් නැහැ. පුංචි දේවල් ටිකක් තියෙන එන්න. ඕගොල්ලන්ටත් පුළුවන් අපිත් එක්ක රස විඳින්න කඳවුරු රාත්‍රියේ කැම වේල. ගිහිල්ලා අරගෙන.
Yan lokka. ඉතින් කෑම වේල සූදානම් වෙනවා. ගිනිමැලේ ළඟටලා ලෑස්ති කරනවා අපේ රාත්‍රී කෑම වේල දකින්න ඇති. අපිට දෙනවා කන්න පාන් එක්ක බටර් එක්ක දෙනවා ටූනා. ඉතින් දකුණට ආවේ දකුණු වෙරළ තීරයට ආවේ. ඉතින් ටූනා කණ එකත් ඉතින් ඒකට විශේෂ දෙයක්. ලංකාවේද දන්නේ නැහැ කොහේ හරි ටූනා ඉතින්. කතාවකුත් කියනවා ලංකාවෙන් මත්ස්‍යයන් පිටරටවල තමයි සැමන් කරලා ලංකාවට ගෙන්න ගන්න කියලා. ඇත්ත නැත්නම් ඉතින් ඕගොල්ලෝ හොයලා බලන්න. කොහොමවත් කැම ටික ලෑස්ති වෙනවා. බඩගිනි උදේ ඉඳලා එන්නේ ගාල්ලට ඇවිල්ලා ගාල්ලෙත් වැඩ රාජකාරි වගේක් ඉවර කරලා එහෙම අපි මාටින් වික්‍රමසිංහයන්ගේ නිවසටත් ගිහිල්ලා තමයි මේ දූපතට ගොඩ වෙන්නේ. ඉතින් බොහොම සොඳුරු නවාතැන් පොළ. හරි නිස්කලංකයි දැන් නම්. ඉතින් කැම ටික සූදානම් වෙනකන් බලාගෙන ඉමු. මේ වෙරළේ හඬයි කුල්ලන්ගේ හඬයි වෙනස්ම දෙයක්. බලමු සාහනේ වැඩ රාජකාරි බොහොමයි සාහනෙට. කැම ටික ලෑස්ති කන්න තියෙන්නේ කමුසානේ. අපි කනවා අපිට තියෙනවා ටූනයි බටරුයි දාපු පන් රාත්‍රී ආහාරය. කමු බ්‍රෝ. කට්ටිය කනවා. ලංකාවට ආවොතින් මාළු කන්න පුළුවන්. මොකද අපේ රට වටේම තියෙන මුහුද. ඉතින් ඇත්තටම මේ දකුණේ ජනතාවගේ බහුතරයක් දීව රැකියාව කරනවා. ඒ වගේම හම්බෙලා දෙන බහුතරයක් දකුණේ මිනිස්සු බොහොම හදවත් හොඳ ලෙන්ගතු මිනිස්සු. ඇත්තම කියනවා නම් දකුණේ මිනිස්සු බොහොමයක් හරිම ලෙන්ගතුයි. දකින්න ඇති අපි කළු මාමලගේ ගෙදර ගිය වෙලේ ඒත් දකුණේ මිනිස්සු මේ අවට මිනිස්සු. ඉතින් ඒ සියල්ල බොහොම ලෙන්ගතුයි. ගෙදරකට ගියොත් කන්න බොන්න නොදී යන්නේ නැහැ. තව ඉන්නවා මිත්‍රයෝ බොහොමයක් හම්බෙච්ච නොහැම්බෙච්ච. ඉතින් මතක් කරනවා මේ දකුණේ මාළු රසයක් එක්ක කන ගමන් මේ දීව රැකියාවට ගෞරව කරන ගමන් ඒගොල්ලොන්ට අපි හිසනම ආචාර කරන ගමන් මේ දකුණේ බිමක ඉඳන් දකුණේ මුහුදු තීරයක් අසල දින දූපතක ඉඳන් අපි ගන්න අපේ රාත්‍රී ආහාරය. කමුනේ බ්‍රෝ. ඉතින් රාත්‍රී උදා වුණා. නිදා ගන්න තමයි තේරෙන්නේ. බොහොම නිදිමතයි මහන්සි. ඉතින් උදේ ඉඳලා දකුණු වෙරළ තීරේ කරක් ගැවුවා. ඊට උදේ අපි මුහුදට යමු නාන්න. ඉතින් එහෙනම් සුබ රාත්‍රියක් සමුගන්නවා සුන්දර දූපතකින්. ඉඳන් හෙට උදේම පෙන්වන්නම් මේ දූපත කොයිතරම් ලස්සනයිද කියලා. ඉතින් සුබ රාත්‍රියක් කට්ටිය නිදි. මං කරදර කරන්නේ නැහැ. මවත් නිදා ගන්න. ජය good night. හම්බෙමු හෙට උදේම
බොහොම සොඳුරු රූප රචනාවක්, බොහොම සොඳුරු ඉසව්වක ඉන්නේ. නරඹන්න බොහෝ දේවල් තියෙයි රැඳිලා ඉන්න. එහෙනම් සුබම සුබ රාත්‍රියක්. ජය. Good morning. එතේ ඇත්තම කියනවා නම් බොහොම සුවනින්ද. හරිම සනීපයි. හුලම් පාරක් යනවා. අපි ඉන්නේ ගලක් මුදුනේ. ඉතින් බලන්න හිතලා මේ බාණ්ඩු ලොකු පීස් නිදි සානිත් නැගිටලා හිටියේ මේ වෙලේ. Hi, good morning. ධනුෂ්කයා. ගන්න උදේ නැගිටිනකොට මේ වගේ තැනක් කියන්න හිතලා බාණ්ඩු. පුදුම ලස්සන. පේනවාද? මේ ශ්‍රී ලංකාව හොඳේ. පේනවාද? හරි ලස්සනයි. ඉතින් දෙවෙනි වතාවලත් good morning. අපි ගිනිමැලේ පොඩ්ඩක් දැල්ලන. සානේ good morning. ගිනිමැලේ දැල්ල ගන්නවා. ගිනිමැලේ දැල්ලගෙන සන්රයිස් එකක් තියෙනවා පොඩි වෙට. ඒ තහස වලාකුළු වලින් බර වෙලා තියෙන්නේ. ඔකට ගියොත් බලන්න පුළුවන්. බලමු අපි try එකක් දීලා මෙතන ඉඳලා සන්රයිස් එක බලන්න. ඉතින් මේ පැත්ත බලන්න මේ අපිට පුළුවන් අපි ඩ්‍රෝන් එක චුට්ටක් දැම්මොත් එතකත් මෙන්න මේ පාර දිගේ ගිහිල්ලා බලන්න පුළුවන්. කොමනමුත් බොහොම සොඳුරු ඉසව්වක ගත කරපු සොඳුරු රාත්‍රියක් මේ තියෙන අපේ කූඩාරම පේනවානේ.
ඉතින් ඊයේ හවස මේ දකුණු වෙරළ තීරෙන් ඉර බැහැගෙන ගියා. ඔන්න ඉර පායගෙන ආවා. ඉතින් අපේ කඳවුරු භූමියේ ඉඳලා අපි මීටර් 200ක් 150ක් විතර පහළට මේ ගල් තලාවට ඉර පායනවා බලන්න. ඉතින් බොහොම සොඳුරු අත්දැකීමක්. ඉතින් දකුණු වෙරළ තීරයට ඉර පායන හැටි බලන එකත් එක අතකින් හරි අමුතුයි. ඉතින් යන්න තියෙන නැවතත් කඳවුරු භූමියට තේ එකක් බොන්න ඕනේ. තේ එකක් බීලා අද දවසේ තියෙන වැඩ කටයුතු බොහොමයක්. දකින්න නැති අපේ කට්ටිය ලකලෑස්තිලා ඉන්නේ. ඉතින් මේ සොඳුරු වෙරළ තීරයට මුහුදු තීරයට සමුදීලා අපි යමු අපේ නැවතත් කඳවුරු භූමියට. එතනක් තියෙනවා පහළ වෙරළ තීරයක්. ඒ පැත්තත් සුන්දරත්වය බලන්න. එන්න අපි යමු. මේ ටික හොදන්නේ මුහුදු වතුරේ. වතුර අඩුයි දූපතේ අඩුයි කියන වතුර නෑ. ඉතින් මේ මෙතනට මේවා කරන්න ආව මම මේ දැක්කා. මේ මෙතන ඉන්නවා බෙල්ලෝ. ඒත් එක්කම තව දෙයක් තියෙනවා පෙන්නන්න. උණ්ඩක පෙන්න. පොඩි වෙලාවක් දෙන්න මට හැන්දෙන් පුළුවන් වෙයි වගේ. එයාලන් මැරුණ එක්කෙනෙක්ද කොහෙද දාන්නේ පණ දෙනවා. මම පෙන්නන්න යන්නේ මේ ඉන්නේ කිරියෙක්. මේ බාණ්ඩු මේ ඉන්නේ කිරි. මේ කට්ට බැරි වෙලා හරි අපි නිකන් කකුලෙන් පෑගුණොත් මම මීට කලින් දෙතුන් මේ කට්ට ඇනෙනවා විතරක් නෙවෙයි ඇනිලා හරි ඉක්මනට කැඩෙනවා මේ. ඒ කැඩෙන එක ඇඟේ කොහේ යනවද අර ඉන්දි කටු වගේ යනවා කියලා තමයි කියන්නේ. ඉතින් මුහුදට මේ වෙනකොටත් ඒක ග්‍රිප් කරගෙන අපි යාට යන්න දෙමු. ඉතින් බැරි වෙලා හරි ඕකක් පෑගුණොත් ඒ කටු ඔක්කොම කකුලේ ඇයෙනවා. ඒ හින්දා මේ මමත්
ස්ලිපර්ස් දෙක දාගෙන ආවේ හරියට මේවට හරියන පාවහන් තියෙනවා පැලඳගෙන තමයි වෙරළ තීරේ ඇවිදිනවා නම් ඇවිදින්න ඕනේ මේ වගේ කොරල් සහ ගල්පර ආශ්‍රිතව ඇවිදිනවා නම් මම මතක් කිරීමත් කරේ මෙතන තියෙනවා මේ වගේ හෙන ගොඩක් ඕමෙන් තව එකක් පෙන්නන්න මට දැන් බයින උදේ පාන්දර ඇවිල්ලා නිදා ගන්න දෙන්නෙත් නැහැ අපිව ගලවනවා කියලා මේ බාන්නකො මේ තව එක්කෙනෙක් මේ යාගේ කටු ටික පේනවා ඉතින් මේ කටු බොහොම දරුණුයි. ඉතින් වෛද්‍යවරු එහෙම දන්නවා. ඉතින් මේකට අත් බෙහෙත් වගේකුත් තියෙනවා. කමෙන්ට්ස් වලින් දාන්න අත් බෙහෙත් ටික. මම කියනට වැඩි ඒක වටිනවා. ඉතින් මේ වෙනව නේද ඒවා චලනය වෙන හැටි. මේ නිකිරි. ඉකිරින්ගේ නාන තටාංකනේ තමයි ඉන්න දෙයියෝ මෙතනට වෙලා. හරි. මම මේ මගේ වලම්පිගන් ටික හොදගත්තා. ඉතින් යන් උඩට ලොකු පිරිස් ලිප දැල්ලලා ඇති. තේක ලෑස්ති කර. ඉතින් යන් උඩට. අර තියෙන අපේ කඳුළු භූමිය. එන්නකො පිටිපස්සේ. කිලි. ඕ තායි. බොහොම විසයි. ඉතින් ඇවුලම ඒ විතරක් නෙවෙයි පුදුම තරම් වේදනයි. ඉතින් කටු එකපාර 5-6ක් ඇන්නම ඉතින් හිතලා බලන්න. ඒ විතරක් නෙවෙයි හරිම වේදනයි. යන් උඩට. අර කඳු ගැට්ටේ තමයි රාත්‍රිය ගත කරේ. මාමූද මේ මාමූද වෙලාවකට ලස්සන වුණාට හිතලා බලවම තේරෙනවා මිනිස්සු කොච්චර ඈත් කරලා තියෙනවද කියලා මේ මාමූදෙන් එහා බැඳීම් තියෙනවා එහෙ තියෙනවා මෙහෙ තියෙනවා එහෙ මෙහෙම තියෙනවා එදා අපි තේ එකක් බොනවා දකින්න නැති අපිට දෙනවා කණ්ඩ උදේට පළතුරු ඇපල් දොඩම් කන්න දෙන්න හරි thank you රොවිරිස් දැන් cheers අපි බොනවා තේ එකක් ඒ පළතුරු ගාලා කනලා උඹ මේ මැචින් නේද වැඩි
තේ බීලා ඉවරයි. යන්න තමයි තියෙන්නේ දැන්. ඉතින් මේ කොච්චර බලන් හිටියත් ඇති වෙන්නේ නැහැ මුහුද දිහාන. අත්දැකීම් ඇති ඕගොල්ලන්ට. ඉර පාන වෙලාවට ඉර බහැගෙන යන වෙලාවට ඒක කොහොමත් එහෙවයි. වෙනස්ම දෙයක්. සබාදහම කියන්නේ හරි අපූර්ව දෙයක්. මම දන්නේ සබාදහම මේ දේවල් අපිට නිර්මාණය කරලා තියෙන්නේ සැනසෙන්න සහ අපේ තියෙන මේ ගොඩනැගිලි කොන්ක්‍රීට් එක්ක හැලහැප්පීම් වෙන ජීවිතයට පුංචි විවේකයක් ගන්න. ඉතින් ඒ දේත් එක්ක මේ කඳවුරු භූමියට සමු දෙන්න තමයි වෙලාව ඇවිල්ලා තියෙන්නේ. අපි අපේ ටෙන්ට් එක අකුල ගන්න ඕනේ. ටෙන්ට් එක අකුලගෙන අපි යන්න ඕන මේ දූපතෙන් එළියට. එළියට ගිහිල්ලා අපි යනවා මේ දකුණු වෙරළ තීරය. මේ දකුණ ගාල්ල මාතර ආශ්‍රිතව තියෙන තවත් සංචාරක ස්ථාන කීපයකට. ඒ ටික නරඹගෙන අපිට යන්න දෙන්නේ කොළඹට. මොකද හෙට දිනේ උදෑසනක් තියෙනවා. ටිකක් දුර ගමනක් යන්න. ඉතින් ඒ ගියත් එක්ක යන් අපි ටෙන්ට් එක ගලවගන්න. එන්න. අපි මේ ටික මේ විදිහට අස් කරා. ගිනි මැලයත් නිවා දමලා ඒක උඩින් තිබුණ විදිහටම ගල් ටික තිබ්බා. අඟුරු එහෙම එනවා යන්න කඳවුරු භූමියේ. ටෙන්ට් එක ගලවගන්න තියෙන්නේ. ඉතින් අන්න අර පැත්තට වෙලා බලාගෙන ඉන්න ටෙන්ට් එක ගලවන දෙයක්. ඉතින් ටෙන්ට් එක ගැලවුවා. යන්න දෙන්නේ දූපතෙන් එළියට. මම පෙන්නන්න දූපතට ආපු විදිය. ඉතින් මේ දැකලා ඇති සෑහෙන්න. ඉතින් මටත් හිතුණා මේ ඇත්තම කියනවා නම් ටිකක් එක සංචාරයක් ලංකාවෙන් එළිය සංචාරයක් ඉවර කරලා තමයි ලංකාවට ආවේ. ඉතින් ඕන වුණා අපේ යාළුවෝ ටිකත් එක්ක මේ ලංකාවේ කොහේ හරි ලස්සන ඉසවක නිදහසේ ඉන්න. ඒකයි මේ පැත්තට ආවේ. ඉතින් ඇත්තම කියනවා නම් හෙට උදේ නැවතත් ලංකාවෙන් එළියට යනවා. ඉතින් මේ රූප රචනාව සමහර ඉන්දියානු රූප රචනාවෙන් පස්සේ අප්ලෝඩ් කරන්න වෙන්නේ. ඉතින් නැවතත් ලංකාවෙන් එළියට යනවා. ආයෙත් ඇවිල්ලා ආයෙ යන්න තියෙන ඉතින් වෙනස්කම් බොහොමයක් වෙයි. එහෙම තමයි ජීවිතේ. එහෙ හෝ මෙහෙ හෝ කොහේ හෝ හොඳින් ජීවත් වෙන එකයි අන් කෙනෙක්ට කරදරයක් නොවන විදියට ජීවත් වෙන එකයි මම හිතන්නේ වටින්නේ. ඔව් බණ ගොඩක් කිව්වා. යම් පහලට යන්නේ විතරයි. වෙනවනේ අපි කුණු ටික අපි ගත්තා. කඳවුරු භූමියේ තිබුණු පරිද්දෙම පිරිසිදු කරා. එක නූල් පොටක දෙයක් ඉතුරු කරන්නේ නැතුව. ඉතින් පිටත් වෙන්න දෙන්න. අපි යනවා මේ සොඳුරු කඳවුරු භූමියට සමුදේලා එළියට. ඉතින් අමතක කරන්න එපා ආවොතින් පොලිතින් කොලයක ටොපි කොලයක තරමට දෙයක් දාලා යන්න එපා. තවත් කෙනෙක්ට මේ සුන්දරත්වය විඳ ගන්න මේ විදිහටම ඉඩ හසර සකස් කරලා දීලා යන්න. මේ වැලි තීරුව මැදින් තමයි දූපතට යන්න තියෙන්නේ. වඩදිය පාදිය තත්ත්වය යටතේදී මේකේ මේ පිහිටීම වෙනස් වෙනවා. හලෝ කොහොමද? ඉතින් ඊයේ හවස අපි දූපතට යනකොට මේකේ මේ වැලි තත්ත්ව බොහොම අඩුවෙන් තිබුණේ. නමුත් දැන් අපි එගොඩට එනකොට හොඳ වැලි තලයක් මතුවලා තියෙනවා. අනිත් එක මේ මූදේ වාරකම් කාලය නෙවෙයි. දීවර රැකියාව කරන අය දන්නවා වාරකම් කාලෙට මේ රළ ගොඩක් තව දරුණු වෙලා මේ වැලි ඔක්කොම සෝදාපාලුවට ලක් කරනවා. ඉතින් ඔහොම තමයි අපි අර සොඳුරු දූපතට සමුදේලා ආවා මෙගොඩට. දැන් යන්න තියෙන්නේ දකුණු වෙරළ තුරේ ආශ්‍රයෙන් තියෙන තවත් සොඳුරු සීමාවන් ටිකකට හිමවන් ටිකකට. ඉතින් අපි පිටත් වෙනවා මේ දූපතට සමුදේ. ඉතින් චිරාත් කාලයක් මේ සුන්දරත්වයෙන් රැකෙන්න කියලා ප්‍රාර්ථනා කරලා පිටත් වෙනවා. ඉතින් අපි ආවා මේ ඉන්නේ සීත ගල්ලේ. ඉතින් ඇත්තම කියනවා නම් මෙහි හරි ප්‍රසිද්ධයි. මේ තිබුණා නැචරල් පූල් එකක්.
ඉතින් මේ කාලේට ඒක සක්‍රිය නැහැ වතුර නැහැ මං හිතන්නේ දැනට මේ ඒක භාවිතා කරන්නේ නැහැ. මම මේ වාතේ කතා කරනකම් බැලුවේ ඉකිරියෝ ඉන්නවාද කියලා. ඉතින් මේ සීතගල්ලේ තියෙනවා බොහොම සොඳුරු වෙරළ තීරයක් මේ බාණ්ඩු. නාන්න තමයි තේන්නේ. ඉතින් වැඩි ගැඹුරට යන්නේ නැතුව ප්‍රවේශමට නා ගන්න පුළුවන් මේ ප්‍රධාන මාර්ගයේ සීතගල්ලට මේ මැප් එකේ ගහුවොත් තියෙන ප්‍රධාන මාර්ගයේ ආසන්නයේ තියෙන්නේ. ඉතින් බොහොම හොඳ වටපිටාවක් තියෙනවා නාන්න. ඉතින් අවට කට්ටියකින් ඇහුවා මෙතන හොඳයිද කියලා. ඊට පස්සේ කිව්වා නෑ අතන පූල් එකේ තමයි කට්ටිය වෙනදට නාන්නේ. ඉතින් අද පූල් එකේ වතුර නැති හින්දා පහලින් නාගන්න කියලා. ඉතින් මේ හරියට නාලා ඉකිරියෝ බලන්න ඕන. මිස්ටර් බීස් බලහන් ඉකිරියෝ ඉන්නවද කියලා. ඉතින් අපි නාන්න සුදුසු ඇඳමක් අරගෙන මේ පොඩි කොරල් එකකුත් තියෙනවා අර පැත්තේ බලමු පොඩ්ඩක් ස්නෝක්ලින් කරන්න පුළුවන් වේද කියලා. බලමු ඉතින්. අපි නෑවේ අන්න අතන තුඩේ. එතරින් පොඩ්ඩක් තමයි ඇතුළට වෙන්න. ඉතින් මේ ඉන්නේ සීතගල්ල නැචරල් පූල් එකේ. ඉතින් මේක ඇත්තම කියනවා නම් මේ වතුර තියෙන කාලෙට මං කිව්වේ අර දික්කල්ල අපේ මේ බ්ලූ බීච් අයිලන්ඩ් එකේදී වාරකම් කියලා කාලයක් තියෙනවා කියලා. ඉතින් වාරකම් කාලේට මේක වතුරෙන් පිරෙනවා. එතකොට මේක වතුරෙන් පිරලා අර ඉසව්වෙන් එන වතුර ටික මෙතනින් තමයි පිටාර යන්නේ. ඉතින් කිය යුතු කාරණයකුත් තියෙනවා. ඉතින් බොහොම පරිස්සමෙන් නාන්න ඕන තැනක්. ඉතින් මෑත කාලයේදීත් මම හිතන්නේ යම් කිසි අනතුරු ටිකක් වෙලා තියෙනවා. ඉතින් මම මේ රූප රචනාවට ඒවා කියන්නේ නැහැ. නමුත් ආවොත් ප්‍රවේශමෙන් නාලා කරලා යන්න. මෙන්න වතුර නැතුව සීතගල්ල නාන තටාකේ මෙහෙම තමයි වතුර නැතුව පේනවානේ. ඉතින් හරි අපිට යන්න තියෙන්නේ අපි පිටත් වෙනවා ඊළඟ ගමනාන්තයට. වෙනස් සංචාරයක් වෙයි. ඇත්තම කියනවා නම් හිතුවට වැඩිය බොහෝමයක් දේවල් මේ රාජකාරීදි කරන්න ලැබුණා. මේ සංචාරෙදි කරන්න ලැබුණා. විඳින්න ලැබුණා. අත්විඳින්න ලැබුණා. ඉතින් කොහොම තමයි අපි යමු අපේ ඊළඟ ගමනාන්තයට යන් වාහනේට.
අර නාපු තැන ඉඳලා අපි ආව කිලෝමීටර් 2-3ක දුරක්. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් ඇති දිනේෂ් මේ කොහෙද ඉන්නේ කියලා. ඒ ප්‍රශ්නේ ඔයාලට තියෙනවා වගේම මට තියෙනවා ප්‍රශ්නයක් මේ ප්‍රදීපාගාරේ මුදුනට නැගගන්නේ කොහොමද කියලා. ඉතින් අවසරයක් නැහැ මේ අවස්ථාවේදී මට ප්‍රදීපාගාරේ මුදුනට නගින්න. නමුත් මේ අපි ඉන්නේ දෙවුන්දර තුඩුවේ ශ්‍රී ලංකාවේ දකුණු අන්තයේ දකුණු කෙළවර තුඩුවේ. මතක ඇති මීට වර්ෂ කිහිපයකට මත්තෙන් අපි ගියා පේදුරු තුඩුවට ශ්‍රී ලංකාවේ උතුරු අන්තයට. පේදුරු තුඩුවේ ප්‍රදීපාගාරේ මුදුනට නම් මම කොහොම හරි නැගගත්ත අවසරයක් අරගෙන ඉතින් දැනට මට අවසරයක් නැහැ මේක මුදුනට යන්න. නමුත් මට පුළුවන් මේ ප්‍රදීපාගාරයේ අවට සුන්දරත්වය සහ මේ අවට තියෙන බොහොම වටිනා කියන තැන් ටිකක් පෙන්වන්න. එන්න අපි යමු දෙවුන්දර තුඩුවේ ශ්‍රී ලංකාවේ දකුණු අන්තයේ තියෙන ප්‍රදීපාගාරයේ සුන්දරත්වය සහ වටිනාකම නරඹන්න. එන්න දිනේෂ්. අර ලයිට් හවුස් එක පේන මාන ඉඳලා මම තව තැනකට මෙන්න තියෙනවා ශ්‍රී ලංකාවේ දකුණු කෙළවර. මෙතනින් ලියුමක් දැම්මොත් උතුරු කෙළවරෙන් ගන්න පුළුවන්. ඒ තරම් ශ්‍රී ලංකාවේ තැපැල් දෙපාර්තමේන්තුව බොහොම අග්‍රගණ්‍ය සේවාවක් කරනවා. ඉතින් නුවරඑළියේ තියෙන බොහොම ජනප්‍රිය තැපැල් කන්තෝරුවක්. මමත් එහි ගියොත් අනිවාර්යෙන් ඒකේ සීල් එක ගහගත්ත පෝස්ට් කාඩ් එකක් අරගෙන තමයි එන්නේ. ඉතින් මෙන්න දෙනවා දෙවුන්දර තුඩුවේ තැපැල් පෙට්ටිය ආවොතින් අමතක කරන්න එපා. මිත්‍රයෙක් හිත මිත්‍රයෙක් ඉන්නවා නම් මේකෙන් ලියුමක් දාන්න. එතකොට දෙවුන්දර තුඩේ සීල් එකත් එක්ක තමයි ඒ තැනට යන්නේ. එන්න අපි යමු ප්‍රදීපාගාරේ දිහාවට. මම දන්නේ නැහැ මේක නරඹන්න දෙනවද ඇතුළට යන්න දෙනවද කියලා. නමුත් ගිහිල්ලා බලමු. ඇහුවොත් වචනයක් ලැබුණොත් ප්‍රදීපාගාරේ බලන්න අවස්ථාව. ඒනවනේ මහා සුවිශාල නිර්මාණයක්. මේක ඉදි කරලා තියෙන්නේ පුංචි දරුවන්ට මම මේ කියන්නේ. මේක ඉදි කරන්න තියෙන්නේ ඈතෙන නෞකාවලට මේ දිශාව දැනගන්න සහ යාත්‍රාවලට දිශාව දැනගන්න. ඉතින් හරියට කියනවා නම් ප්‍රදීපාගාර වගේ මිනිස්සු මේ ලෝකෙ ජීවත් වෙනවා. යමු මේ පැත්ත. වසායත ලොකු ඉබ්බෙකුත් දාලා තියෙයි. ඉතින් හරි. මේක වහලා තියෙන්නේ. මගේ ජීවිතේ ප්‍රදීපාගාරේ තමයි මගේ අම්මයි තාත්තයි. ඉතින් ඒගොල්ලෝ පෙන්නපු දිශානති එක්ක තමයි මම මේ මගේ ගමන මේ සංචාරක දිව්‍යසහ හැම දෙයක්ම මෙහෙම වෙලා තියෙන්නේ. ඉතින් හැම සංචාරයකම හිතන දෙයක් තියෙනවා. අනේ මේ දේ අම්මටත් පෙන්වන්න පුළුවන් වුණානේ කියලා. ඉතින් අම්මගේ අසනීප තත් එක්ක මට අරගෙන යන්න පුළුවන් තැන් බොහොම සීමිතයි. මෙතනට එද්දිත් හිතලා අනේ මේකත් පෙන්වන්න පුළුවන් වුණා නම් කියලා. කොහොම නමුත් අවස්ථාවක් තියෙනවා නම් තමන්ගේ අම්මට තාත්තටත් තමන්ට එලියක් වෙච්ච ප්‍රදීපාගාරයක් ජීවිතේ තියෙනවා නම් අවස්ථාව ලැබුණොත් අනිවාර්යෙන් ඒගොල්ලන්ටත් ඒ දේවල් පෙන්වන්න අමතක කරන්න එපා. ඒ වගේම මේට හැපෙත් දිනවා ලස්සන වෙරළ තීරයක්. මේකට රවුමක් ඇවිදලා එන්න. එතකන් මං යනවා වෙරළ තීරයට. පුදුම ලස්සනයි. දෙවුන්දර තුඩුවේ වෙරළ. ඉතින් මේ යන්නත් වෙලාව හරියාගෙන එනවා. ඉතින් ප්‍රදීපාගාරය බලන්න අවසරයක් ගන්න නම් ඒකට පොඩි ප්‍රොසෙස් එකක් තියෙනවා. ඉතින් අපි දවසක උත්සාහ කරමු මේ මීටර් 47ක් උස ප්‍රදීපාගාරය හෙලට යන්න. ඉතින් ඔක මතකේ තියාගන්න. ඒ විතරක් නෙවෙයි අපේ ඔළුවේ තියෙනවා තව වැඩ කොටසක්. කියන්නම් හිමීට බලාගෙන ඉන්න. ඉතින් ඇත්තම කියනවා නම් දැන් අපි මේ ඇවිල්ලා තියෙන මේ සංචාරය අවසන් කරන්න. ඉතින් දකුණු වෙරළ තීරයේ යන්න තියෙන සුවිශේෂී තැනක් විදිහට මේ දෙවුන්දර තුඩුවේ දෙවුන්දර ප්‍රදීපාගාරය කියන්න පුළුවන්. ඉතින් කාලේ හරි අයිබෝන් කියන්නේ. ඉතින් කැමරාව පිටපස්සේ ඉන්නවා සහන් මල්ලි, ලොකු පීරිස් එත් එක්කම ධනුෂ්ක. අයිබෝන් මචං තුන් දෙනාට. ඉතින් සමුගන්නා දෙවුන්දර තුඩුවේ ප්‍රදීපාගාරය ආසෙන්න ඉඳන් මම හිතනවා මේ රූප රචනාවෙන් දැනුමට යමක් ලැබෙන්නත් ඇති. නමුත් ඕගොල්ලන්ට මග හැරෙන තැන් බොහොමයක් දැක ගන්න ලැබෙන්නේ නැති. මොකද මාටින් වික්‍රමසිංහ
ශූරීන් වෙනුවෙන් ඉදි කරලා තියෙන කෞතුකාගාරය, එතුමන්ගේ නිවස, ඒ වගේම අපිට අමතක වෙලා තියෙන කඳවුරු භූමි, ලස්සන දූපත්, ඒ වගේම මේ ප්‍රදීපාගාරය සමහරවිට සංචාරකයන්ට අමතක වෙනවා තමන්ගේ සංචාරය. ඉතින් මේ දැනුත් එකතු කරගන්න මේ හැමදේම පරිස්සම් කරන්න අනාගතයට බාර දෙන්න. ඒ අදහසත් එක්ක අපි සමුගන්නවා දෙවුන්දර තුඩුවේ තියෙන ප්‍රදීපාගාරය අසලින්ද. ඉතින් subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, comment එකක් දාන්න, like එකක් දාන්න. අදහසක් තියෙනවා නම් කියන්න. තව පැය කිහිපයකින් නැවතත් ලංකාවෙන් එළියට යන්න තමයි සූදානම්. එතෙක් සමුගන්නවා. ආයුබෝවන්, මම දිනේෂ්.